hello හැමෝටම අදගෙන ෆෑන් කිට් එක රිවිව් එක. මේ ෆෑන් කිට් එක තමයි Fantech FB 301 Turbine කියන ෆෑන් කිට් එක. මොන කට්ටිය දන්නේ නැද්ද මේ ෆෑන් කිට් එක ගැන? මොකද මේ ජනප්‍රිය ලංකාවේ ගොඩක්. බලමු කෙලිම ෆෑන් කිට් එකේ බොක්ස් එක මොනවද තියෙන්නේ කියලා මුලින්ම. බොක්ස් එකේ කෙලිම ගහලා තියෙන මේකේ පින්තූරය. තව මේකේ ෆෑන් 10ක් කියන්නේ මේ කන්ට්‍රෝල් එක කරනවා. කන්ට්‍රෝල් එකෙන් තමයි කන්ට්‍රෝල් කරන්න තියෙන්නේ. කන්ට්‍රෝල් වල ෆෑන් 10ක් සපෝට් කරනවා. ලයිට් ස්ට්‍රිප් දෙකක් දාන්න පුළුවන්. ඩුවල් සයිඩ් ඉලුමිනේෂන් රිමෝට් කන්ට්‍රෝල් මේ ඔක්කොම තියම පස්සේ කියන්නම් මේ අන්බොක්ස් කරාට පස්සේ මේවා මාත් මේරාම අන්බොක්ස් කරේ නෑ. පිටිපස්සේ මොනවද තියෙන්නේ? මේක ටෙක්නිකල් ස්පෙસિෆිකේෂන් තියෙනවා මේ පිටිපස්සේ මේකේ ෆෑන් 3ක් එනවා. ඊට පස්සේ ෆෑන් සයිස් සෙන්ටිමීටර් 12යි කියන්නේ මිලිමීටර් 120යි. ARGB ෆෑන් තියෙන්නේ. ෆෑන් ස්පීඩ් එක 1200 RPM. noise එක 45 decibel. මේකේ RGB වලට වෝල්ට් 5යි, ෆෑන් රේට් වෝල්ට් 12යි. මේ ඔක්කොම කන්ට්‍රෝල් එකෙන් කන්ට්‍රෝල් කරන්න මේකේ. අපි මේක වැඩි කතා නැතුව අන්බොක්ස් කරලා බලමු. අන්බොක්ස් කරන්න මම තාම මේක අන්බොක්ස් කරේ නෑ. මම දැන් තමයි අන්බොක්ස් කරන්න මේක. අන්බොක්ස් කරන්න බැත්තේ අම්මට ටෙරෝ සෙරෝ ටේප් එකක් තියෙනවා. දැක්කේ කපේන තරක් පේන්නේ නෑ නේ ගාව දැන් දැක්කේ. මම බැලුවා මොකද මේ ගලවෙන්නේ නැති කියලා. හරි. ඔයගොල්ලෝ දැන් දැකලා මම කලින් ගලවලා නැහැ. මම දැන් තමයි ගලවන්නේ. හරි. මුලින්ම තියෙනවා අපට මොකද්ද මේ? මගේ බිල තියෙනවා. මේ මම මේ ගත්තේ Computerage කියලා කම්පියුටර් ෂොප් එකෙන් කැන්ඩි වල තියෙන්නේ. මම සීට්සිය රෙකමන්ඩ් කරන මේ ෂොප් එක හොඳම සර්විස් එකක් තියෙනවා. ෆ්‍රෙන්ඩ්ලි සර්විස් එකක්. ඉක්මනට කියන්නේ මම මේක ගිහිල්ලා නේ ගත්තා. මම මේක කියන්නේ ඔන්ලයින් ඕඩර් කරේ. ඔයගොල්ලෝ මෙතන ගානක් පේනවාද ෆෑන් කිට් එකේ. ඊට පස්සේ මේ ගණන් මෙනු වෙනස් වෙන්න පුළුවන්. මේ ෂොප් එක ගැන කියනවනම් ෂොප් එකේ හොඳම ෆ්‍රෙන්ඩ්ලි සර්විස් එකක් තියෙනවා. මම රෙකමන්ඩ් කරන ෂොප් එක ඔයගොල්ලන්ට කැමති නම් ගන්න පුළුවන්. මේ ෂොප් එකේ කන්ටැක්ට් නෝ එකක් දාලා තියෙනවා. වෙබ්සයිට් එකෙන් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ගණන් මෙනු බලලා ඔක්කොම. ඒක හැම තියෙන ඊට පස්සේ මේක හිටෙන්නේ නැද්ද? හරි. මේ මොකක්ද? මෙතන සෙරෝ ටේප් එකක් තියෙනවා. නෑ මෙතන සෙරෝ ටේප් එකක් නෑ. කොහොමද මේක හරියන්නේ? හරි මේ පැත්තෙන් හරියන්නේ ඉතින්. අන්න තියෙනවා අන්න පැකට් එකයි රිමෝට් එක තියෙනවා. අන්න පැකට් එකයි තියෙන්නේ. අන්න පැකට් තුනක් තියෙනවා. මේ ෆෑන් තුනට අන්න පැකට් තුනක්. මේ තියෙන්නේ මේ කන්ට්‍රෝල් එක. ඩබල් ටේප් එකක් තියෙනවා. මම හිතන්නේ මෙතන මේ තියෙන්නේ කන්ට්‍රෝල් එකේ ෆෑන් 10ක් මේ පැත්තට 10ක් පුළුවන්. මෙතන තියෙනවා LED ස්ට්‍රිප් නේ. මෙතන LED ස්ට්‍රිප් දෙකක් ගහන්න පුළුවන්. ඒව නම් මේකේ ඉන්නේ. මේකට පවර් දෙන්න තියෙන SATA කේබල් එකෙන් මේ මොකක්ද? මේ තියෙන මෙතන මේ පෝට් එකෙන් මම හිතන්නේ මේ තියෙන මේ motherboard එකට RGB දෙන්න පුළුවන්. මේක මම හරියටම දන්නේ නැහැ. මම හිතන්නේ එහෙමයි. මේ තියෙන ඔයගොල්ලෝගේ මේ PC එකේ රීසෙට් ස්විච් එක ගහන්න පුළුවන් පෝට් එක. මේකෙන් පුළුවන් ඕනනම් රිමෝට් එකෙන් නැතුව මේ PC එකේ මේ රීසෙට් ස්විච් එකට වයර් ගහලා ඒකෙන් කේසින් එක කන්ට්‍රෝල් කරන්න හදන්න පුළුවන්. මේක SATA පෝට් එකේ තියෙන පවර් වලට ලියා ගමු. හරි. කන්ට්‍රෝල් එක තියෙනවා. මෙතන රිමෝට් එක. රිමෝට් එක නම් හදින්නේ මේකේ මේ තියෙන්නේ මේක අදින්න ඕන මුලින්ම මේක පාවිච්චි කරන්න කලින්. මේ බැටරියට එන්නේ මම හිතන්නේ. රිමෝට් එකම හදින්නේ මේකේ තියෙන on off ඒ ටික තියෙනවා. මේකේ කලර්ස් ඒ ටික තියෙනවා. මම මේ මෝඩ් ටික පෙන්නන්නම් වීඩියෝ එකේ අන්තිමට මම දාන්නම් මේ RGB මෝඩ් ටික මේකේ තියෙනවා. ෆෑන් ටික. ෆෑන් තුනක් එනවා මේකට. මේකේ මැනුවල් එකකුත් තියෙනවා. වොරන්ටි කාඩ් එක තියෙනවා. තාම මොකක්ද තියෙන ඇතුලේ ඒක එන්නේ හැලියට. මෙතන මැනුවල් එක තියෙනවා. මොනවද තියෙන්නේ? යූසර් මැනුවල්. මේක නම් ඉතින් ඕනෙත් නෑ අපට. මේක හැමෝම දන්න දේවල්. මේකෙම හදේකුත් නෑ. කනෙක්ට් කරන්න විදිහ තියෙනවා. යූස් කරන්න විදිහ තියෙනවා. මේකේ බ්‍රයිට්නස් එක රිමෝට් එකේ බටන් වල වෙන දේවල් දාලා තියෙනවා.
එච්චරයි තියෙන්නේ. මොකද මේකට එච්චර මහ ලොකු දැනුමක් ඕනේ මේක හයි කරන්න ඕන නම්. ඊට ෆෑන් ටික තියෙනවා. මෙතන ෆෑන් ටික ඔන්න පේනවා ඇති. Fantech තියෙනවා ෆෑන් ටික. මේ බොක්ස් එක ගහලා තිබ්බ නේද ඔයගොල්ලෝ මතක ඇති. ඩුවල් සයිඩ් ඉලුමිනේෂන් කියලා. මේ ඩුවල් සයිඩ් කියන්නේ මේක දෙපැත්තෙම කියන්නේ මේ පැත්ත දෙපැත්තම ලයිට් අප් වෙනවා කියන එක. මේක මේ රින්ග් එකේ තමයි RGB තියෙන මැදනේ මේ RGB තියෙන වටේට තියෙන මේකේ. ඊට මේක තව එකකුත් වෙනවා FB 302 කියලා 302 තව ෆෑන් කිට් එකක් එනවා. ඒක එහෙම මේ එක රින්ග් කියන්නේ මේක තියෙන මේක නිකන් රින් දෙකක් වගේ එනවා මේක නිකන් ගණන් මම හිතන්නේ එකම ගණන් වගේ යන්නේ මේ මට මේක ලස්සනයි හිතෙනවා මම මේක ගත්තා. ෆෑන් තුනක් එනවා පේන ඇති ඔයගොල්ලන්ට. ඉතින් ෆෑන් තුන මේකේ පෝට් එකේ 6 පින් එක මේවා normal මේ motherboard වල තියෙන RGB port එකට ගහන්න බෑ. මේවට වෙනම controller ඕනේ. මේ controller එක හරහා තමයි motherboard එකට දෙන්න තියෙන්නේ. ඕක දැන් තේරෙන්නේ නැති දැන් ඒක. දැන් අපි යම් මේක install කරලා RGB බලලා වීඩියෝ ඉවර කරමු අපි එන. වීඩියෝ ඉවර කරන්න කලින් RGB පෙන්නන්නම් මම. එහෙනම් ඊට බෙලත් සුවදහස් ජය ඔයගොල්ලන්ට RGB බලලා like එකක් දාලා comment එකක් දාලා subscribe කරලා support එකක් දෙන්න අපට. එහෙනම් අපි ගියා. Love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up, it's time to look at the enemy. Look in the mirror if he is no friend to me. It's not working out, maybe it's the chemistry. It's time to break up so I can make a better me. Better believe in your mind, cause it's everything.